යාළුවනේ මේ මම මෙහෙම එකක් වීඩියෝ එකක් කරන්න හිතුවේ. මොකද මම මේ Facebook එකේ ඉන්න ගොඩාක් මගේ යාළුවෝ එක එක විවිධාකාර රටවල ඉන්න අය. ඉතින් මේ ඇති වී තියෙන යුද ගැටුම් නිසා කිසිම කෙනෙකුට දුකක් කරදරයක් වෙන්න එපා. අල්ලා දෙවියන්ගේ පිහිට තියෙනවා. අපි අදහන දෙවියන්ගේ පිහිට තියෙනවා. ඉතින් ඔයාලා හැමෝම පරිස්සම වෙලා ඉන්න, එළියට පාළියට බහින්න එපා. ඕවා බලන්න කියලා මොන මොන දේවල් එයිද මොනවද කියන එක අපි දන්නේ නෑ. ඒ හින්දා ඔයාලා සියලුම දෙනා පරිස්සම් වෙලා පරිස්සම් ඇතුව ඉන්න. මොකද අපිට දුවලා බේරෙන්න නෙමෙයි. ඉතින් ඔය ගොඩාක් ඔය තාක්ෂණය අතින් දියුණු ලොකු දේවල් තමා එන්නේ. ඒ කියන්නේ ඔය යුද ප්‍රහාර එන්නේ. ඉතින් ඒ නිසා බලන්න යන්න එපා. ඔයාලා පුළුවන් තරම් ආරක්ෂිතව තම තමන්ගේ ඉන්න තැන්වල ආරක්ෂිතව ඉන්න, කල්පනාවෙන් ඉන්න. ඔයාලා හැමෝටම බුදු සරණයි, දෙවි පිහිටයි, අල්ලා දෙවියන්ගේ පිහිටයි, සියලු දේවතාවුන්ගේ පිහිටයි. පරිස්සමෙන් ඉන්න හැමෝම.